Hello food lovers. Cook with Havi and Sudhu YouTube channel එකට ඔයාලා හැම දෙනාම වෙනද වගේ අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ දුන් තෙල් බත හරියටම රසවත්ව හදාගන්නේ කොහොමද කියලා. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මුලින්ම අපි බතට අවශ්‍ය තෙම්පරාදුව හදාගමු. තාච්චුව ලිපේ තියලා එළඟි තෙල් ටික එකතු කරගන්න. එළඟි තෙල් ටික රත් වූ පසු කපාගත් බීලුණු ටික එකතු කරගමු. දැන් අපි එනසල් කරම්බු නැටි කුරුඳු පොතු ටික එකතු කරගමු. රම්පෙ ටිකත් එකතු කරගන්න. ඉඟුරු සුදුලුණු පේස්ට් ටිකත් දාගන්න. ඔයාලා මේ පෙන්නන ගානට බැදගන්න. වැඩිය බැදගන්න එපා. දැන් අපි බතට අවශ්‍ය දීකිරි ප්‍රමාණය මුලින්ම රයිස් කුකර් එකට එකතු කරගමු. මිටිකිරි ටිකත් එකතු කරගන්න. දැන් සුප් කැට දෙකක් උණු වතුර මිලිලීටර් 100ක පමණ ප්‍රමාණයක හොඳට දිය කරගෙන කුකර් එකට එකතු කරගන්න. මේ වෙලාවේ කහ සල්පයක් එකතු කරගන්න.
දැන් අපි සාදාගත් තෙම්පරාදු මිශ්‍රණය එකතු කරගමු. ඉන්පසු සෝදාගත් හාල් ටික එකතු කරගමු. දැන් ඔයාලා බත තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්න. සාමාන්‍යයෙන් ඔයාලා බත උයන ගානට වතුර ප්‍රමාණය තියාගෙන උයා ගන්න. දැන් ලුණු එකතු කරගන්න. රයිස් කුකර් එක ඔන් කරගෙන බත උයා ගමු. පැය භාගයකට විතර පසු කුකර් එක ඕෆ් වෙලා තියෙනවා. දැන් අපේ බත් එක ලෑස්ති. අපි දැන් බත් එක මේ විදියට ඩිෂ් එකකට බෙදාගමු. ඔයාලත් කැමති නම් මේ විදියට කලරින් වර්ග කීපයක් එකතු කර බත සරස ගන්න. ඉතින් මේ බත එළඟ තෙල් යොදාගෙන හදන ඉතා රසවත් බතක් ඔයාලට ඕනෑම අවස්ථාවකදී අමුත්තන් වෙනුවෙන් හදලා පිළිගන්වන්න පුළුවන්. ඒ වගේම තමයි අපිව subscribe කරලා පහළ තියෙන like button එක click කරලා bell icon එක turn on කරගන්න අමතක කරන්න එපා. තවත් මේ වගේම රසවත් වීඩියෝ එකකින් හමු වෙමු.